Selamat malam, Mai. Hai, Guan. Hari. Ah, tiup teh kan? Kau belum? Ada kah ada? Tiup teh ketiga mana ini? Hari. Ah, tiup teh kan? Hai. Oi, tim kita kelama ini pintu angka tuna pelan, pintu angka tuna. Pintu angka tuna ini kelama ini hampir lebih jalan. Hari. Itu namanya ini memang rupiah di itu balan aku. Pintu angka tuh nilai main ini memang rupiah di lah. Hari. Itu orang yang jenis itu memang balan. A, B, P, L, E, O, X, K. Aku kurang tiada nilai dalam main. Dan mereka di lagi mana laksa kurang. Panu, aksara gudah aktif ya. Itu gudah kami minum ya aksara balan gudah. Ini P ya gula meten aja ini. P ya gula, minum ini O ya gula, minum ini A ya gula. P ya gula, O ya gula, A ya gula. A itu nala kami P dah jadi ini urutnya itu lalu ini dah. Balan, urutnya itu lalu P dah jadi nala kami minum. P O A. Minum minyak itu nanti kita nanti ini urutnya apa tulen? P O A. Minum minyak itu nanti kita nanti ini namanya urutnya apa tulen? Ia sesuatu minum K aksara yang baru kita mami kan K. K aksara itu ini namanya urutnya yang pita tulen itu. P O A ni adalah urutnya apa tulen aksara? Ia sesuatu K aksara itu ini namanya urutnya yang pita tulen. Hari. Ia masih mebal. Minum ini B apurai ni mana? B apurai, L apurai, E apurai, X apurai. B, L, E, X. Eight kat dia ni lama urutnya matamane ini. Hari ini lama urutnya mataman. Balan. Itu pun minum ini lama urutnya matam ini. Mebal. B, L, E, X. Anne aksara hati lama urutnya matat dia ni. Jadi mana meja mana mai? B O A. Meja mana urutnya? Atau lada biri ti. Jadi mana mai K aku lama. Ni K aku tu dia mana urutnya? Pita tu. Aree. Enam lama meteran dia mana aksara tu muka raga. Urutnya? Atau lada biri ti mana aksara dia no? Urutnya? Pita tu biri ti mana aksara dia no? Ia se urutnya matamu biri ti mana aksara dia no ni? Mana meja urutnya matamu ni? B L E X. B L E X क्या नाम है उड़ते मातम की इधर अक्षर आरे इधर बस नाम है मित्र कोड़ा सुना कहाँ हो बालन एक का देखा तूने क्या लो कोड़ा सुना कहाँ हो अन्य एट का नाम है उत्तर लिया ना एट का उत्तर लिया कोड़ा सुना तीन हो एक उन्होंने उत्तर लिया
ළමයි පළවෙනි කොටස උත්තරේ ළමයි chat එකට දාන්න පොඩ්ඩක්. පළවෙනි කොටස උත්තරේ දාන්න chat එකට. Hari, pelawai deng, lewat dan, paling kurang sutra dan apa itu hari, hari itu main lewat dan, paling kurang sutra, apa itu hari, tenut hari, tektekar dan utra. Yumit hari, Esali hari, Kosali hari, Sachin hari. Aku urut dana ini. Hari. Tapi kalau ini kursi hari, paham nggak? Urutnya atur itu pilih tim, dakwa hari aksara mana aja. Kalau yang hana lama urutnya atur itu pilih tim. Jadi urutnya atur itu dia mana? P O A. Aku rumah orang kapan dia mau nggak P? Entah ini O. P dapat kemana? Hari. Ir bahasa nama Dewi ni korang sehano, kan? Dewi ni korang sehano lama ni. Urte matam pih team dakwa ati absen. Urte matam. Urte matam apa ni? Mana ni orang ni? B L E X. Urte matam pih team ni apa ni? Ini nama B L E X. Hari. Ini bahasa mana lah? Tumbuhnya ke? Tumbuhnya ke? Hanya lah, urutnya, pita tapi tim dah apa dia aksara? Urutnya itu pita tu. Ini urutnya pita tapi yang lah, mana ni ke aksara? Bicara ni ada. Enak tumbuhnya urut sebut tapi nama ke? Anak. Ni kan lah, mana baru tinggal ni? Ni kari thari ni. Baru tu lah, mana orang hada agan buat dah. Arey, itu semua itu muar gaya ni mata gaya ni. Urutnya, tulu tu pilih team. Ia bersih urutnya pita tu pilih team. Anit tegalah mai urutnya mata pilih team. Tulu mata gaya ni. Tapi mehulah mai urutnya itu pita tu pilih team. Terus mehina meh tulu lah mai urutnya tulu tu pilih team.
මෙන්න මේ හතරම ඒ හතර ළමයි මේ උත්තරේ මත පිහිටි. හරි. ඊට පස්සේ ළමයි තියෙනවා අන්තිම ගාන අස්වෙනි ගාන. ඒක ළමයි හදන්න පොඩි වෙලාවක් වාර දෙන්නම්. ඒක කොටස් හතරම බලමු හරියට හදන්න පුළුවන්ද කියලා. හරි. දැන් ගොඩක් ළමයි කොටස් හතරම නම් හදන එකක් නැහැ. බලමු. අස්වෙනි ගාන අන්තිම ගාන උත්තරේ පාඩමේ අන්තිම ගාන. එක කියවල ළමයි හොඳට කියවල ගන්න හදන්න. और पुड़ी के लावा देनना लमाई आधान ने कर हरी एटम आधान
හරිද ළමයි? හරි. අහ ගහන්න බෑ පොඩ්ඩක් කවුරුත් අහන් ඉන්න. බල ටිකට් එක අත තියාගෙන ළමයි අහන් ඉන්න පොඩ්ඩක් බලන්න. වෘත්තාකාර පුවරුවකට ඉදිරියෙන් වූ ස්ථානයක සිට එම පුවරුවට ඊතල එල්ල කිරීමේ තරඟයකදී hari, ayo balan, utara purwa kita, idirinu istana yang kesitu, emak purwa itu, itala ilagri ini tarangnya kedi, hari, nama minum minum utara purwa waktu ini balan, minum yang utara purwa waktu ini, ini hari ini lama ini, itala minum vidino, balan, orang itu agan pulang, jadi minum itala yang agan, minum vidino, ini vidino lama ini waktu ini saya nanti balan. Oleh yoga kita orang lama ya TV game atau dekat dalam ini tidak ada, hari, dan meh hari ini lama ini, itulah kerana hari ini meh hari ini meh video, an, ini mau video nanti orang yang tamai utara tiada yang, ini mau kor word tika dulu ini kerana itulah video meh itulah video baru, ini sehingga badi nanti nama utamai lama ini lakukan dengi, oleh kebunnya kau tu, badi nanti nama utamai lakukan dengi. Alam botak kiyala lakum dene vidhiya urte matata eesa patita u vita lakunu 10 akda menne me urte matata ma lamai patita mo lakunu 10 akda denawalu ena menne me sanjeevai menne me mohanui menne me dena lamai lakunu 10 akda karage 10 10 agena ne sanjeeva medenne vidala thiyenne mohan medenne vidala thiyenne urte matata ma vidala ne නැ සංජීව වල සහ මොහාන්ට ලකුණු 10 ගාණි ලැබෙනවා සංජීව ලකුණු 10ක් අරගෙන මොහාන් ලකුණු 10ක් අරගෙන දැන් තේරුණානේ කිය එක උර්ථේ මතට ළමයි ඉතලෙ විද්දු ලකුණු 10ක් දෙනවා ඊට පස්සේ බලන්න බලන්න උර්ථේ ඇතුළතට ඊහිස පතිත වෙවිට ලකුණු 5ක් දෙලබේ උර්ථේ ඇතුළතට ඊහිස පතිත වෙවිට ලකුණු 5ක් දෙලබේ මෙන්න මේ උර්ථේ ඇතුළට ළමයි මෙන්න මේ උත්තේ ඇතුළට මෙන්න මේ උත්තේ ඇතුළට ළමයි ඊහිස වැදුනොත් ලකුණු දෙනවලු පහ එන මෙන්න මේ සුනිල්ටයි මේ ප්‍රදීප්ටයි මෙන්න මේ නෆීල්ටයි මෙන්න මේ තුන් දෙනාට හම් වෙලා තියෙන ලකුණු පහ ගන්න තේරුණා නේද ඊට පස්සේ කියන එක බලන්න එහේ උර්ථේන් පිටතට අතීත වූ විට ලකුණු නොලැබේ අන්න උර්ථයෙන් පිටතට ළමයි ඉංග්‍රීසි වැදුණා ලකුණු දෙන්නේ නැතුව දැන් මෙහෙම විදිනකොට මේ බලන්න දැන් මෙහෙම ඉඳන් විදිනකොට මෙන්න බලන්න රජිත් විදපු දැන් මේ මෙන්න රජිත් රජිත් විතර තියෙන මෙන්න දෙන්න එතකොට රජිත්ට ලකුණු නැහැ නේද ළමයි දැන් වැඩේ තේරුණා නේ මෙන්න මේ සංජීවටයි මෙන්න මේ මොහාන්ටයි ලකුණු 10 ගාන ලැබෙනවා එළ උර්ථේ මතටම විදලා නේ ඊට පස්සේ මෙන්න මේ සුනිල්ටයි ප්‍රදීප්ටයි නෆීල්ටයි මියරල් ලකුණු ලැබෙන්නේ 5 ගන්න. ඊට පස්සේ මේ රජිත විද පීතලේ ළමයි උත්තේ කිට්ටුවට ගිහින් නෑ උත්තේන් එළියනේ. එතකොට මෙයාට ලකුණු ලැබෙන්නේ නෑ ලකුණු බිඳුවක් මෙයාට. දැන් වැඩේ තේරුණා තරඟේ තේරුණා නේ. හරි. පළවෙනි කොටස අහනවා ළමයි.
ලකුණු 10ක් ලබාගත් සිසුව කවුරුද? අන්න ලකුණු 10ක් ගත්තේ කවුද කියලා අහනවා. උත්තරේ ළමයි සංජීව සහ මොහාන් නේද? ලකුණු 10ක් ගත්තේ කවුද අහනවා? සංජීව සහ මොහාන්. අන්න උත්තර සංජීව සහ මොහාන්. ලකුණු 10ක් ගත්තේ කවුද අහනවා සංජීව සහ මොහාන් හරිද ළමයි ඒක තේරෙනව නේද ඊට පස්සේ දෙවෙනි කොටස අහනවා ළමයි ලකුණු 5ක් ලබාගත් සිසුව කවුරුද ලකුණු 5ක් ගත්තේ කවුද කියලා අහනවා මෙන්න මේ තුන් දෙනා ලකුණු 5 ගන්න ගත්තේ නේ සුනිල් ප්‍රදීප් නපීල් නැන් දෙවෙනි කොටස උත්තරේ ළමයි සුනිල් ප්‍රදීප් නපීල් ඒක දාගන්න දෙවෙනි කොටස උත්තරේ සුනිල් ප්‍රදීප් නපීල් ඊට පස්සේ ළමයි තුන්වෙනි කොටස අහනවා ලකුණු ලබා ගැනීමට නොහැකි වූයේ කාටද ලකුණු ගන්න බැරි වුණේ කාටද අහනවා මෙන්න මෙයාට නේද ළමයි උත්තරේ අජිත නේද හරි ලකුණු ලබා ගන්න බැරි වුණේ කාටද අහනවා උත්තරේ ළමයි අජිත මේක මගේ නම්බර් එක ළමයි කවුරුත් ලියා ගන්න. පේපර් නොලැබුණ අයට පේපර් එක මම දාන්නම්. හරි. ළමයි හතරවෙනි කොටස උත්තරේ හොඳට හිතලා උත්තරේ දාන්න ඕන. ඒක වරද්දන්න එපා. හතරවෙනි කොටස උත්තරේ.
හරි. ළමයි හතරේකට සූත්‍රේ මට chat එකට දාන්න. හතරේකට සූත්‍රේ ළමයි දාන්න chat එකට. Yumit hari, KG Setuli hari, kau dengen tahu hari itu dengen ini, aku urut tahu hari itu dengen Satsaran hari, itu berarti Sachin berarti. Hari, light cover Napil, Mohan, Rajita. Bima Sam siswa kota men, tawat war deka kelapa dini no. Bima Sam siswa kita mana mungkin tawat desirnya memang within awas tawat dino. Hari, laba dini no. Mohan te laba katanya ki, upari memul laku no karena kau paman de. Anu Mohan te karena belum upari me karena ham. Tawat deparak dina malu, tawat deparak within me dina malu. Itu Mohan te kan nggak pulang upperi me gana. Itu karena Mohan istilah sari dahayat gatte nih depari nih sari. Mohan istilah sari nih tete nih dahayat gatta. Mohan istilah sari nih tete nih dahayat gatte nih. Tapi itu karena Mia itu tahu deparat dini orang lama. Itu karena Mia upperi me gana lama. Ila kesari Mia urte matenam gitu nih orang. Ila kesalir mie urte matalam itu, tawa dahai itu dekat kita mana itu lamai. Itu kau ini ada upuri mana kami bulua. Mie mie Mohan te ganja bulam upuri mana lakukan kau ini ahan ni. Mohan te ganja bulam wedi mana lakukan kau ahan. Mohan te ganja bulam wedi mana lakukan kau ni. Alih alih sari mie dahai agak teri. Wedi mana lakukan kau ni, Dewi sari mie urte matalam ini nol. Ilahre tunggu ni seret kemarin utai matalam di sini orangnya terus dahaya tun seret agla deh. Ikan Mohan tu upari makanan pulang tiar. Teruna ni dalam ay. Mohan tu makanan pulang wedi makanan tiar. Ikan lagi kan deh. Upari makanan kian makanan pulang wedi makan. Dan mulai seret dahaya kat tenam. Ilahre tahu di parat deh no. Ini di parat utai matalam di dalam. Dahaya arga tu. Upari mana ganja pulang meyat tiar, unsur ini dahayai, ilang kerjanya war deket dahaya ganjo, itu kan meyat upari mana ganja pulang lama tiar, berarti teruna ni itu, ane, utere liang ganja lama tiar,
ඔන්න ළමයි පාඩම ඉවර කරා වෘත්තයේ පාඩම ඉවරයි එතන යටින් තියෙන ළමයි මෙහෙම බලන්නකෝ වෘත්ත භාවිතයෙන් අඳින ලද මොස්තර තුනක් පහත දැක්වේ දැන් මේ යටින් තියෙන ළමයි වෘත මොස්තර තුනක් මේ බලන්න බලන්න ටිප් එකේ එක තියෙනවනේ මේ තියෙන ළමයි වෘත මොස්තර තුනක් ඔයාලා තියෙන ළමයි gedarin ඉන්න වෙලාවට දැන් මේක නම් ළමයි අර බ්ලැක් ඇන්ඩ් වයිට් ගත්තොත් පළුසු ගත්තොත් පැහැදිලි නෑ එමිනෝ ළමයි gedarin ඉන්න වෙලාවට මෙන්න මේ වගේ මොස්තර ඇඳලා පුරුදු වෙන්න මොස්තර ඇඳලා ඇඳලා මෙන්න මේ නම්බර එකට WhatsApp වලින් දාන්න එතකොට මම කියන ලස්සනට ඇඳ කියලා කියන්න හරියද වැරදිද කියලා කියන්න හරි මේ මොස්තර තුනම ළමයි ඔයාලා කවකටුවක් අරගෙන කවකටුව දාන්න ඕනේ ළමයි මේ කවකටුවක් අරගත්තට පස්සේ තමයි වැඩි ලස්සනට කරන්න පුළුවන් මේ කවකටුවක් අරගෙන ඒ කවකටුව භාවිත කළා ඔන්න ඔය මොස්තර තුනම ගාලා අඳින්න පුරුදු වෙන්න අඳින්න හරි එහෙනම් අර ඔන්න පළවෙනි පාඩම ඔයාලට මම ඉවර කරා උතේ කියන පාඩම මේ ළමයි පොඩ්ඩක් අර ක්ලාස් එකේ පොඩි ටයිම් ටේබල් ගැටලුවක් ඇවිල්ලා තියෙනවා අර පොඩ්ඩක් දැන් අපේ ක්ලාස් එකේ ළමයි අර තව ගුරුවරු ඉන්නවනේ ඒ සර්ලා ඊට පස්සේ එහෙම ටයිම් ටේබල් එකේ පොඩි ගැටලුවක් ඇවිල්ලා තියෙන ළමයි මේ 7ට වෙන ක්ලාස් එකක් තියෙයි කියලා දැන් ආචාර්යන් කියනවා ඒක නිසා ළමයි මේ අපේ ටයිම් එක පොඩි වෙනසක් කරන්න වෙනවා ඒත් අපි 5යි 30ට පටන් ගන්න ඒ පහයි දිහට පටන් ගන්න ක්ලාස් එක ළමයි ඊළඟ සතියේ ඉඳලා අපි ක්ලාස් එක පහට පටන් ගන්නෙ හරියනම් පහට පටන් ගන්න හත වෙනකොට ඉවර කරමු ඒතර නෑ ඒ ක්ලාස් එකේ ටයිම් ටේබල් එකත් එක්ක අපිට ගැටලුවක් වෙන්නේ නෑ හරි ඒක නිසා අද ක්ලාස් එක ළමයි හතර නවත්තන්න වෙනවා ක්ලාස් එකේ ටයිම් ටේබල් එකේ පොඩි ගැටලුවක් ඒකයි අද ක්ලාස් එක හතර නවත්තමු ඊට පස්සේ ළමයි දිගටම 5 ඉඳලා 7 වෙනකන් තමයි ක්ලාස් එක තියෙන්නේ. මේ තුල ළමයි ටයිම් ටේබල් හදන්න ගිහිල්ලා ක්ලාස් එක අනිස්සල්ලත් එක්ක ටයිම් ටේබල් හදන්න ගියාම මොඩි ගැටලුවක් තියෙනවා 7ට එතන ක්ලාස් එකක් තියෙනවා ඒකයි. හරි. ළමයි එහෙනම් ඔන්න පළවෙනි පාඩම ළමයි වෘත්තයේ කියන පාඩම ළමයි කියලා දුන්නේ කියලා දෙවි ඉවරයි. ඒක ලිස්ටි පාඩමක් නේද ළමයි. මේ පොඩක් කැමරකට අතුස්සන් ළමයි ඒක තේරෙන ළමයි. කැමරකට අතුස්සන් ඉන්න පොඩක් කැමරක ඔන් කළා. අතුස්සන් ඉන්න වෘත්තයේ පාඩම තේරුම් ළමයි. මං කියනක අතුස්සන් ඉන්නේ. ඔර දැකලත් නැහැ නේ ගොඩක් දවස් එක දවසක් ගිය සතිය දැක්ක එච්චරයි. ආයි අත්පාල ගන්න හරි මේ ළමයි ඊට පස්සේ ඔයාලට පොඩ චැට් එකකට දාන්න තමයි ඔයාලගේ දිස්ත්‍රික්කේ මොකද්ද කියලා දිස්ත්‍රික්කේ ළමයි මොකද්ද කියලා චැට් එකකට දාන්න පොඩක් තම තමන්ගේ දිස්ත්‍රික්කේ චැට් එකකට දාන්න සෙතුලි පොළොන්නරුව මනුජ අඹන්තොට පොඩේ මාරුණක් දැන්නේ පොඩේ මනුජ පොළොන්නරුව සෙතුලි හම්බන්තොට පොළොන්නරුව මාතර පොළොන්නරුව මොරරාගල පොළොන්නරුව දිනුච
පදුල්ල පොළොන්නරුව කුරුණෑගල කළුතර පොළොන්නරුව කොළඹ ලම්බෝ කුරුණෑගල මාතර කළුතර පොළොන්නරුව පොළොන්නරුව මාතර පොළොන්නරුව කළුතර කළු බෝවිල පුරැස්ස අනුතර ගම්පහ ආහාරය බලන්න ආහාර ළමයි එතකොට මේක ඉලක්ක දැන් ක්ලාස් එකේ දැන් මම කැලුවේ මොන මොන ඩිස්ත්‍රික්ක වලද ළමයි ඉන්නේ කියලා ලංකාවේ ගොඩාක් ඩිස්ත්‍රික්ක වල ළමයි ඉන්නවනේ හරි ඔනලයි එහෙනම් අපි පළවෙනි පාඩම ඉවර කරා දෙවෙනි පාඩම බලන්න ළමයි පොඩ්ඩක් මේ 6 ශ්‍රේණිය කියන ළමයි මම ඔයාලට කියස තිබුණේ 6 ශ්‍රේණිය කියන ළමයි මේ 6 ශ්‍රේණිය ගණන් කියන විෂය ඔයාලට ඇත්තටම ගණන් දෙයිකුත් නැහැ හේතුව ඔයාලට ශිෂ්‍යත්වයේ ළමයි ශිෂ්‍යත්ව විභාගෙට තිබුණේ මීට අමාරු ගණන් ටිකක් 6 ශ්‍රේණිය කියන ළමයි ශිෂ්‍යත්වේ තරම් අමාරු නැහැ ලේසියෙන් පන්තියක් වඩු ගණන වලට තේරෙයි ඒක හරි එන ළමයි ඔයාලා 6 ශ්‍රේණියේ දෙවෙනි පාඩම ස්ථානීය අගය කියන පාඩම තමයි තියෙන්නේ. 6 ශ්‍රේණියේ දෙවෙනි පාඩම ස්ථානීය අගය. බලන්න. මම දැන් මේ නෙමෙයි සංඛ්‍යා හතරක් ලිව්වා. ඕටි බලන්න හොඳට මේ තමයි මම ලියපු සංඛ්‍යා හතරක් මේ ඕනම සංඛ්‍යාවකම ඕනම සංඛ්‍යාවක මෙන්න මේ අගම පිළිදෙන මෙන්න මේ ඉලක්කවල කියන ළම එක ස්ථානය බලන්න මේකට කියන්නේ එක ස්ථානය එහෙනම් මේක බලන්නකො මේක එක ස්ථානය එහෙනම් මේක දස ස්ථානය දැන් මතකද ළම ස්ථාන දෙක මෙන්න මේකට කියන ළමයි මේකට කියන්නේ එක ස්ථානය. මේක එක ස්ථානය. ඉතින් මෙන්න මේ හතර කියන ළමයි දස ස්ථානය. සයින් දෙකක් මේ බලන්න මෙන්න මේ අංගම සංඛ්‍යාව ළමයි එක ස්ථානය. මේක එක ස්ථානය මේක දස ස්ථානය. මතකයිද? ඇසි මේ දාලා මේක ළමයි එක ස්ථානය. මේක දස ස්ථානය. ඇසි මෙතන මේක එක ස්ථානය. මේක දස ස්ථානය. ඇසි මේකත් එක ස්ථානය. මේක දස ස්ථානය. එතකොට ළමයි අපි ස්ථාන දෙක හඳුනන ඕනේ. එක ස්ථානය දස ස්ථානය. දැන් මේ බලන්න. මේ තියෙන එක ස්ථානය මේකට කියන දස ස්ථානය. හරි. දැන් ඉතින් ඔයාලා ඔයාලා දන්නෝ ළමයි දැන් ස්ථානයේ නම දන්නෝ. හරි නේ. මොන ස්ථානයේ නම කියන්න පුළුවන් මේ? මේ ස්ථානය වුණ ළමයි එක ස්ථානය. මේ ස්ථානයට කියන නම වුණොත් දස ස්ථානය. පුළුවන් නේද දැන්? හරි. ඊට පස්සේ ළමයි බලන්නකෝ. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන ළමයි මෙන්න මේව නිරූපිත අගයන්. නැත්තම් නිරූපණය වෙන අගයක් මේ පහෙන් නිරූපණය වෙන අගය ළමයි පහම තමයි මේ පහෙන් නිරූපණය වෙන අගය ඇහුවොත් ළමයි උත්තරේ පහයි මේ හතෙන් නිරූපණය වෙන අගය ඇහුවොත් ළමයි උත්තරේ 70යි මෙතන බලන්න මේ තුනෙන් නිරූපණය වෙන අගය ළමයි තුනම තමයි මේ අටෙන් නිරූපණය වෙන අගය ළමයි 80යි අන්න එහෙනම් ළමයි නිරූපණය වන අගය කියන එකත් තේරෙනව නේද? දැන් මේ බලන්න. මේකෙන් නිරූපණය වන අගය 8යි. මේ දෙකෙන් නිරූපණය වන අගය 20යි. දැන් මේකෙන් නිරූපණය වන අගය 0යි. මේ පහෙන් නිරූපණය වන අගය ළමයි 50යි. තේරුණා නේද? ඔන්න බලන්න. තව එකක් ගන්න මේ බලන්න. ඔන්න 73. ඔයගෙන් අහුවා ළමයි එක ස්ථාන ඉලක්කම කීයද කියලා
උත්තරේ 3යි. එක ස්ථානි ලක්කම කීයද කියලා අහුවොත් උත්තරේ 3යි. දස ස්ථානි ලක්කම කුමක්ද කියලා අහුවොත් 7යි. අහන්නකො. එක ස්ථානි ලක්කම කුමක්ද කියලා අහුවොත් උත්තරේ 3යි. දස ස්ථානි ලක්කම කුමක්ද කියලා අහුවොත් එතකොට උත්තරේ 7යි. හරි. ඊට පස්සේ මෙන්න මේ එක ස්ථානි ලක්කමෙන් නිරූපණය වන අගය අහුවොත් ළමයි උත්තරේ 3යි. ඊට පස්සේ මෙන්න මේ දස ස්ථානි ලක්කමෙන් නිරූපණය වන අගය අහුවොත් ළමයි උත්තරේ 7යි. හරි. තව එකක් කියලා දෙන්න බලා ගන්න. හරි. බලන්න. දැන් මෙතන අහුවොත් ළමයි එක ස්ථානි ලක්කම මෙන්න 9යි. දස ස්ථානි ලක්කම අහුවොත් මෙන්න 3යි. හරි. ඊට පස්සේ මෙන්න මේ එක ස්ථානි ලක්කමෙන් නිරූපණය වන අගය අහුවොත් 9යි. දස ස්ථානි ලක්කමෙන් මෙන්න මේකෙන් නිරූපණය වන අගය අහුවොත් 30යි. වැඩේ තේරුණා නේද ළමයි? හරි. ඔයාලා ළමයි ස්ථානි අගය කියන දෙවන පාඩමේ ඉස්සෙල්ලම තියෙනවා ළමයි මෙන්න මේ වගේ වගුව. ඔයාලා අන්නේ වගුව ළමයි ලස්සනට පුරව ගන්න දැන් වරදින එකක් නැහැ. වගුව පුරව ගන්න ළමයි ඒ වගේ තනියම පුරවන්න ඔයාලා විනාඩි 3ක් විතර දෙන්නම් ඉතින් පුරවන්න වරද්ද ගන්න එපා.
හරි. Orang lain minum Mulut itu tiru ya kalau mitra kalau nama ikastani lakukan tunai nih deh, mana? Mitra kalau ikastani lakukan tunai, si mitra kalau nama dasastani lakukan, dasastani lakukan meti ini hayai nih deh, dasastani lakukan hayai, hari. Ini bahasa kalau ikastani lakukan ini nirupita aja, minum itu tunai nirupita aja, ini tunai nirupita aja nama itu tunai matama. Ini pasti anu kita asal stani laku ini rupi tagi, ini yang high ini rupi tagi ramai netai. Ini lazy nih dah, awal main nih, pelan dulu. Cuma ini ada kini lama ya. Ini pasti namanya hatta hai, betul namanya kastani lakma. Ini kastani lakma namanya hayai. Jadi betul namanya dasastani lakma, ini dasastani lakma hatta hai. Ini pasti menemui kastani menemui hayai nirupane yang agaya hano. Hayai nirupita agaya hayai. Jadi menemui hatta nirupita agaya hano namanya eka hatta hai. Desi ini eka. Bindu hai, hatta hai. Binduai atari, atai, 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 asuai. Minum ini begini wago problemai. Ada berapa kamera kita minum atau usir lebih lama? Kamera nanti ya reset dana. Aniye mah ada berapa atau usir? Ahari lama very good. At pahal dan hari. Terus egal AC ni nama. Hari. Baru tu naik kau hari normal dekah hadal dan. Pelama gawat ini langsung ini dalam kelas ini pelajaran ni sama sama paham dah. Pori time table kerja buat kerja ini insa me.
හරි ඊට පස්සේ ළමයි මේ බෝඩ් එක බලන්න ඔරම හොඳට ටිකක් කියලා දෙන්න මෙන්න මේක බලා ගන්න මෙන්න මේ සංඛ්‍යාව කොට බලන්න බලන්න දැන් මේ මේ ලිව්වේ ළමයි 976 හරි. එතකොට මේ තියෙන සංඛ්‍යාව ළමයි අපි කියවලා දාන්න ඕනේ. මේ සංඛ්‍යාව තමයි ළමයි මේ සංඛ්‍යාව තමයි 976. බලන්න. මේක ළමයි 976. හරි. එතකොට ළමයි මෙන්න මේ ස්ථානයට කියන නම එක ස්ථානය. මේ ස්ථානයට කියන නම ළමයි දස ස්ථානය. සයන දෙකක්. මොකද දසස් සයනම දෙකක් එක ස්ථානය මේක දස ස්ථානය ඊට පස්සේ මේ ස්ථානයට කියන ළමයි සිය ස්ථානය අර 1 10 100 එහෙමයි නෙමෙයි මේක සිය ස්ථානය මේකට කියන ළමයි දහ ස්ථානය දයන්න හයන්න සයන්න මේක දහ ස්ථානය අන්නේ ස්ථාන හතරේ නම් ටික ළමයි මතක තියාගන්න පොඩ්ඩක් එක ස්ථානය දස ස්ථානය සිය ස්ථානය දහ ස්ථානය අයි බලන්න එක ස්ථානය මේක දස ස්ථානය මේක සිය ස්ථානය මේක දහ ස්ථානය දැන් ස්ථාන වල කියන නම් ටික මතකයි නේද හරි ඔන්න ස්ථාන වල නම් මතකයි ඊට පස්සේ ළමයි නිරූපිතවයන් කියලා දෙන්න බෝඩේ බලන්න නිරූපිත අවයන් මේකෙන් නිරූපණය වෙන්නේ 6ම තමයි මේකෙන් නිරූපණය වෙන අවය ළමයි 70යි මේකෙන් 6යි මේකෙන් නිරූපිත අවය 70යි මේකෙන් නිරූපිත අවය බිංදුවම තමයි නිරූපිත අවය බිංදුවයි මේකෙන් නිරූපිත අවය ළමයි 9000යි ඒකනේ 976 කියන්නේ මේ නමෙන් නිරූපිත අවය ළමයි 9000යි. ඔන්න මම ඕන එක ලියන්න මෙහෙ මෙ බලන්න. ඔන්න නිරූපිත අවයෙන් බලා ගන්න. මේ 6ෙන් නිරූපිත අවය ළමයි 6ම තමයි. 7ෙන් නිරූපිත අවය ළමයි 70යි. බිංදුවෙන් නිරූපිත අවය බිංදුවයි. මේ නමෙන් නිරූපිත අවය ළමයි 9000යි. ඔන්න. ඔන්න ළමයි මම ලියුව නිරූපිත අවයන්. දැන් නිරූපිත අවය ළමයි තේරුම් ගන්න පුළුවන් නේද? ඔන්න ඔයාලට මම දෙකක් කියලා දුන්නා ළමයි. ස්ථානයේ නම කියලා දුන්නා නිරූපිත අවය කියලා දුන්නා. ආයි නැවත බලමු ස්ථානයේ නම. මෙන්න ස්ථානයේ නම ළමයි එක ස්ථානය, දස ස්ථානය, සිය ස්ථානය, දහ ස්ථානය. ඔන්න ස්ථානයේ නම ඇසේ නිරූපිත අවය ළමයි මේ බලන්න. මේකේ නිරූපණය වෙන්නේ 6. මේකේ නිරූපණය වෙන්නේ 70. මේකේ නිරූපණය වෙන්නේ බිංදුව. මේකේ නිරූපිත අවය 9000යි. දැන් ඔයාලට දෙයක තේරුණා නේද ළමයි?
ඔන්න ඊදක තේරුණාන ළමයි ස්ථානේ නම සහ නිරූපිත අගය හරි ඊට පස්සේ ළමයි තව වර්ගයක් තියෙනවා මෙන්න මේක අලුත් එකක් ඔයාලට මම තාම කියලා දුන්නේ නැහැ අලුත් එකක් තියෙනවා ළමයි මේ ස්ථානීය අගය කියලා එකක් ආගන්න තව එකක් තියෙනවා ළමයි කලින් මම කියලා දුන්නේ නිරූපිත අගය මතකයි නේ මේක නිරූපිත අගය 6යි අතේ නිරූපිත අගය 70යි මේක නිරූපිත අගය 0යි මේක නිරූපිත අගය 9000යි නිරූපිත අගය මතකයි නේ හරි තව ළමයි තියෙනවා ස්ථානීය අගය ස්ථානියගේ ළමයි එච්චර හිතන්න ඕනේ නැහැ. හරි ලේසි මේ බලන්න. ස්ථානියගේ මේ බලන්න. මෙතන ස්ථානියගේ 1යි. 10යි. 100යි. 1000යි. ඒක පිළිවෙලට එන්නේ ළමයි. ඒක ඉලක්කම ගැන මේ ඉලක්කම දිහා බලන්න ඕනත් නැහැ නේ. 1 10 100 1000. ස්ථානියගේ බලන්න. ස්ථානියගේ නැවත බලන්න. ස්ථානීය අගය. ස්ථානීය අගය. නැවත බලන්න. एक दहाय सीय दाह एक ही वाला माय स्थान या क्या निरूपित आगे अन्य हो तो लमाय विनाश से रोकी बाला मेरे निरूपित आगे हाय आए बेतने निरूपित आगे हैत्ते आए बेतने बिंदु आए बेतने नाम दाह है निरूपित आगे निरूपित आगे बात करें माँ खाली केलो तो नहीं स्थान या क्या क्या लमाय एक दहाय सीय दाह उत्तर लिया उत्तर लिया හරි ඒක පළවෙනි කොටස උත්තරේ ළමයි chat එකට දාන්න පළවෙනි කොටස උත්තරේ chat එකට දාන්න බින්දුව පිළි අතිස්ථායට දාලා ස්ථානියගේ අහන්නේ sorry නමේ නිරූපිතාගේ අහන්නේ පළවෙනි කොටස අහන්නේ आगे लगाए कोटा सातलात तीनों रोबिला का फोटा बरामदा वाले का हदागा है इस तरह महान लगाए नम्बर एन निरोपित आगे है दापुनु के लेवर सीट है वामपस है हाथरवेनी ये दिया थी नम्बर निरोपित आगे है
හතර වෙනියට තියෙන නමය මේ බලන්න 1 2 3 4 මෙන්න මේ නමෙන් නිරූපණය වෙන අගය අහනවා මේ හතර වෙනියට තියෙන නමේ මෙන්න මේ නමේ නිරූපණය වෙන අගය අහනවා මට නිරූපණය වෙන අගයන් සේරම කියලා දෙන්නම් බෝඩ් එක බලන්න මේකේ නිරූපණය වෙන අගය එකම තමයි මේකෙන් නිරූපණය වෙන අගය බිංදුවයි මේකෙන් 600යි මේකෙන් 9000යි ඒ කියන්නේ 99601 එතකොට මේකෙන් නිරූපණය වෙන්නේ ළමයි 9000 තේරුණානේ මේකෙන් නිරූපණය වෙන්නේ 1 මේකේ බිංදුවයි මේකෙන් 600යි මේකෙන් 9000යි ඒ ළමයි ඒක උත්තරේ 9000යි ඉස්සෙල්ලම හිස්තැනට උත්තරේ දාගන්න ළමයි 9000යි එනි මේ හතර වෙනියට තියෙන නමෙන් නිරූපණය වුණා ගේ ළමයි මේ හතර වෙනියට තියෙන නමෙන් නිරූපණය වුණා ගේ 9000යි අනේ නෑ ළමයි උත්තරේ 9000යි ඔලෙන් යවුවොත් මෙන්න මේ පස් වෙනියට තියෙන නමෙන් මේකෙන් නිරූපණය වුණා ගේ යවුවොත් ළමයි 90000යි එන්න මේ නමෙන් නිරූපණය වුණා ගේ 90000යි ඒක හිතාගන්න පුළුවන් නේද ළමයි හරි ඊට පස්සේ ඔයාලා ළමයි ස්ථානීය අගයන් පොඩ්ඩක් මතක් කරන්නද බෝඩේ බලයින් ස්ථානීය අගය ඔන්න ස්ථානීය අගයන් ටික බලන්න හොඳට 1 10 100 1000 10000 අනිත් ස්ථානීය අගයන් ටික මේ අය බලන්න 1 10 100 1000 10000 ඔන්න ස්ථානීය අගයන් 1 10 100 1000 10000 හරි අනේ බලමු ස්ථානීය ගැන 1 10 100 1000 10000 1 10 දැන් දෙවෙනි කොටස පොඩ්ඩක් කියවන්න ළමයි බිංදුව පිහිටි ස්ථානයට අදාළ ස්ථානීය අගය මෙන්න මේ බිංදුව තියෙන තැන ස්ථානීය අගය අහනවා බිංදුවේ ස්ථානීය අගය ළමයි 10යි නේද? उत्तरे හරි නේද ඒක ඊට පස්සේ අපි ලකුණත් කෙලවන්නේ සිට වම් පක්ෂ පස් වෙනියට එදී ඇති නමේ නිරූපිතාවය එතින් පස් වෙනි නමේ නිරූපිතාවය නමයි මෙන්න මේ නමේ 90000යි නේද එහෙනම් තුන්වෙනි හිස්තැනට දාන්න ළමයි උත්තරේ 90000යි සොරි අන්තිම හිස්තැනට දාන උත්තරේ 90000යි අන්තිම හිස්තැනට උත්තරේ දාන ළමයි 90000යි අන්තිම හිස්තැන උත්තරේ 90000යි ඊට කලින් හිස්තැන අපි පෙරෙවි නෑනේ ළමයි ඒක අහනවා බිංදුවෙන් නිරූපිතාගය මේ බිංදුවෙන් නිරූපිතාගය ළමයි බිංදුවයි නිරූපිතාගය යන ඕනම ආයි කියන්න මේ බලන්න මෙතන නිරූපිතාගය එකමයි මෙතන බිංදුවයි මේකෙන් 600යි මේකෙන් 9000යි මේකෙන් 90000යි 1.600 9000 90000 එතකොට මේකෙන් නිරූපිතාගය ළමයි බිංදුවයි නේද මෙතන ස්ථානීය අගය 10 වුණාට නිරූපිතාගය ළමයි බිංදුවයි නේද එහෙනම් අර තුන්වෙනි හිස්තැන පෙරෙවුණානේ ඒක උත්තරේ දාගන්න ළමයි බිංදුවෙන් නිරූපිතාගය බිංදුවමයි හරි මේ ටික තේරුම් නැත්නම් මම ඊළඟ දවසේ පාඩම කරද්දී ඔය නැවත මතක් කරලා දෙන්නම්
ඔය ස්ථානීය ගේ නිරූපිතාගේ පැටලෙනවා වට ඒක මතක් කරලා දෙන්න ළමයි ක්ලාස් එක පුරා හතර නවත්තන්න එනවා මේ ඊළඟ දවසේ ළමයි ක්ලාස් එක පහට වල සම්බන්ධ වෙන කවුරුත් ඇන්ග්‍රේබල් ප්‍රශ්නයක් තියෙන එකයි ගැටලුව හරි එළවයි අද ක්ලාස් එක නවත්තනවා I want to see you there.